Welcome to Ipel channel. Vero patent යම් කෙනෙක්ගේ අයිතියක් තියෙන patent එකක් තියෙන එකක් විකුණනකොට අයින් වෙන එකක් මීට similar item එක මම කරලා තියෙනවා similar දෙයක් මම හිතන්නේ patent එක ගැන නෙමෙයි වෙනත් දෙයක් ගැන හැබැයි similar item එකක් මේ සම්බන්ධව තියෙන. right awareness එකකින් මේක තමයි build up කරන්නේ මේ සම්බන්ධව දේවල් තියෙනවා නම් මේ වගේ item හරි channel එක through බෙදා ගන්න කාගේ හරි අත්දැකීමක් තියෙනවා නම් ඒ දේවල් එවන්න පල්ලා mention කරලා තියෙනවා description එකේ email address එක ephelponline@gmail.com ඒකට එවන්න vero removed හරි මොකක් හරි ඒක වැදගත් තියෙන mention කරලා එතකොට බොහොම පහසුවෙන් බෙදා ගන්න පුළුවන්. list කරන්නේ මොනවද කියන items ගැන වෙනම playlist එකක් තියෙනවා mute sessions ඊට අමතරව hashtag epel research කියලා search කරත් බලා ගන්න පුළුවන්. ඒ සම්බන්ධව description එකෙන් mention කරලා තියෙනවා. right මේ item එක තියෙන්නේ we had remove your listing because it didn't follow Vero patent policy එක තියෙන නිසා තමයි අයින් කරලා තියෙන්නේ. එතකොට පල්ලෙහා mention කරලා තියෙනවා කවුද කියලා. your listing was reported by Trevalo Inc for violating their patent rights. eBay's verified right owner කෙනෙක් කරන්න බෑ. ඉතින් පල්ලෙහා තියෙන email address එක මම කියලා තියෙන එකයි ගිහිල්ලා email කරලා apologize කරන්න. එතකොට උසාවි නියෝග වලට යන එක වළක්වා ගන්න පුළුවන්. බොහොම පහසුවෙන්. ඉතින් එතනට අනිවාර්යයෙන්ම යන්න. මේක දාලා තියෙන්නේ 5 ml portable refillable atomizer bottle pump perfume spray cosmetic container. ඒ විදිහට mention කරලා තියෙන්නේ. ඒත් patent එකක් ඒකට වැදිලා තියෙනවා. මෙන්න මේක item එක refill කරන භාවිතා කරන එකක්. ඉතින් මේ වගේ දේවල් sell වෙනවා ගොඩක් හොඳට sell වෙනවා ඇති. sell වෙනවස් කරන්න පුළුවන්. හැබැයි ඒකට right එකක් තියෙනවා. ඉතින් කවුරු අලුතෙන් එකතු වෙන කෙනෙක් ඉන්නවනම් search කරලා සාමාන්‍ය කියලා දෙන විදිහට search කරලා ගිහිල්ලා බලුවොත් හොඳට sell වෙනවා විකුණන්න කියලා මේ වගේ දේවල් දාගන්න යන්න එපා. එහෙම sell කරන එකත් වැරදි. ඔය mute sessions වල තියෙනවා තමන්ගේම item එක unique විදිහට හොයාගෙන හොඳට stable විදිහට sell කරන්න කොහොමද කියලා. ඒව follow කරන්න ඒ ඔක්කොම නොමිලේ බෙදාගෙන තියෙන දැනුම. right don't try this had to list එක දාගන්න try කරන්න යන්න එපා. good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඉපැල් හබ් එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන දිරින අපිට challenge. All the very best. Bring model Sri Lanka. Happy selling.